උස්තාදාධිපතිතුමනි, ඔබතුමන් සහ නිලධාරි මණ්ඩලයේ සියලුම දෙනා, ස්ථාන නිලධාරිතුමා ඇතුළු සියලු දෙනා මේ ප්‍රසංගය අපිට මෙහෙම අරන් එන්න මේ තරම් වෙලාවක් දීලා, මේ ඔක්කොම ඉන්නේ ගුරුවරු, ඒ නිසා ඒකට ගරු කරලා අපිට කාලය ලබා දුන්නා. අපි ඉස්සරහ ආශා කරන ගරු ස්ථානාධිපතිතුමා ප්‍රධාන සියලුම පොලිස් නිලධාරි මහතුරුන්ට වේදිකාව වෙතට ලබා දුන්නා වූ ශක්තියට. ඒ වගේම ප්‍රධාන අනුග්‍රහය ලබා දුන්නා සිලෙක්ට් කැම්පස් මාලබේ, ඒ වගේම ප්‍රධාන අනුග්‍රහය පොලිමේ ශාස්ත්‍ර පාසල සහ විශ්වවිද්‍යාලයේ නාවින අනුග්‍රහ ශක්තිය වෙනුවෙන් ස්තුතියි. ඒ වගේම ප්‍රයිම් ලෑන්ඩ් ආයතනය, ප්‍රීමියම් කාර් ස්ටුඩියෝ ආයතනය සහ පීපල්ස් ලීසිං ආයතනය අපි ආදරයෙන් මතක් කරනවා. ප්‍රසංග වෙනුවෙන් සාදර සමානුග්‍රහ ශක්තිය ලබා දුන්නා. ඒ ඇතුළු අද මේ දවල් මැච් එකේ නම් මේ සියල්ල වෙනුවෙන් අනුග්‍රහ ලබා දුන්නු හැමෝටම ස්තුති අනුග්‍රහ කරවතුන් සහ ආයතන සියල්ලම අපි ආදරයෙන් මතක් කළා වේදිකාවේ. ස්තුති පළ කරන අවසානයේ ස්තුතිවන්ත වෙනවා. ක්‍රීඩාංගණය අපිට ලබා දුන්නා විශේෂයෙන්ම මේජර් ජෙනරාල් ලාල් චන්ද්‍රසිරි මැතිතුමා අපි ආදරයෙන් ගෞරවයෙන් සිහිපත් කරනවා. මේ වගේ තැනක අපිට නිදහසේ වැඩක් කරන්න යන්න ඉඩ ලබා දුන්නා. ස්තුතියි ඔබතුමන්ටත් ලබා දුන්නා වූ ශක්තිය වෙනුවෙන්. ඒ වගේම අද ආරක්ෂක කටයුතු ආරක්ෂක මෙහෙයවර කළා අපේ මවුස ටීම් එක, බ්ලූ ස්ටාර් සිකියුරිටි ආයතනය අපි ආදරයෙන් මතක් කරනවා. සියලුම දෙනා හරියට රාජකාරිය නම් රාජකාරිය, හරියට දේව කාර්ය වගේ සලකලා කරලා පිළිවෙලට වැඩක් කරන්න අවශ්‍ය පින් පරිසරය සකස් කරලා දුන්නා.